IPL Talks with Shehan Malik 2025 බලන්න. අද තරඟයේ වීරයා කවුද කියලා නම් කරලා 2500 රීලෝඩ් එකක් ගන්න. තරඟය CSK versus DC. CSK matches 19ක් දිනලා තියෙනවා. DC දිනලා තියෙනවා. Delhi Capitals දිනලා තියෙන්නේ මැචස් 11යි. අන්තිමේදී ගහපු මැචස් 5 මැචස් හතරක් දිනලා තියෙන්නේ CSK. Delhi Capitals එක මැච් එකක් දිනලා තියෙනවා. හැබැයි අවසානයේදී ගහපු මැච් එක දිනලා තියෙන්නේ Delhi Capitals. ඔයාලා හිතන්නේ මොකද්ද? මේ තරඟයේ වැඩි වාසිය තියෙන්නේ කාටද? මේ වෙනකන් IPL වල තිබ්බ තරඟ එක්ක බලද්දි මේ තියෙන්නේ පොයින්ට්ස් ටේබල් එක. CSK වෙනුවෙන් හොඳ ෆෝම් එකක ඉන්නවා රුතුරාජ් ගයික්වාඩ්, ඒ වගේම රවීන්ද්‍ර ජඩේජා. අනිත් පැත්තෙන් ඩෙල්ලි කැපිටල්ස් ටීම් එක ගත්තොත් කුල්දීප් යාදව් ගැන අපි ඇහැ ගහගෙන ඉන්න ඕනේ. මම මේ ඔයාලට උදව් කරන්නේ ඔයාලට තරඟයේ වීරයා කවුද කියලා තෝරගන්න ලේසි වෙන්න. අමතක කරන්න එපා ජේක් ෆ්‍රේසර් මැග්ගර්ක් හොඳ ෆෝම් එකක ඉන්නේ DC වෙනුවෙන් එයත් හොඳට පර්ෆෝම් කරන්න ඉඩ තියෙනවා. අද මගේ ප්‍රෙඩික්ෂන් එක. අද මම තරඟය දිනනවා කියලා හිතන්නේ CSK කණ්ඩායම. ඒ වගේම තමයි මාත් එක්ක ජේඩ් ෆැන්ටසි සෙල්ලම් කරන්න ඔයාලට පුළුවන්. ලින්ක් එක දාන්නම් මම පළවෙනි කමෙන්ට් එකේ. පොඩ්ඩක් ඔයාලට පහසු වෙන්න මම කොහොමද සෙල්ලම් කරන්නේ කියලා මගේ ස්ට්‍රැටජි එක තේරුම් ගන්න පොඩි උදව්වක් කරන්න. අද මගේ ෆැන්ටසි ටීම් එකේ කැප්ටන් තමයි රවීන්ද්‍ර ජඩේජා.